ඉතින් කොහොමද ඔයාලට? ඉතින් අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. මම හිතන්නේ මේ වීඩියෝ ඔයාලා දන්නවා. මම මගේ ගෙදර කුස්සිය අලුත් කරන ගමන් ඉන්නේ. ඉතින් කලින් shopping vlog එකකිනුත් මම කුස්සියට මොනවද ගත්තේ කියලා ඔයාලට පෙන්නුවා. අද මේ වීඩියෝ එකකිනුත් පෙන්නන්න මම පෙටා ගියපු වෙලාවකදී කුස්සියට අවශ්‍ය කරන බඩු වගේක් ගත්තා. ඉතින් මෙතන ලස්සන දේවල් තියෙනවා. මේ shop එක තියෙන්නේ Main Street එකේ. ඔයාලට පේන රතු පල්ලිය එතන පහු කරලා ටික දුරක් හැරෙනකොට China Street එක පටන් ගන්න තැනම. ඉතින් ඔයාලට පේනවනේ මේ shop එකේ අපිට අවශ්‍ය කරන හැම දෙයක්ම තියෙනවා. ටිකක් හැංගිච්ච කඩයක් මේක. පෙටාවල kitchen items තියෙන කඩවල් ගොඩාක් ඔයගොල්ලෝ දැනගෙන හිටියත් මම හිතන්නේ මේ කඩේ වැඩි ඇහැ ගැටිච්ච නැති කඩයක්. ඔයා අලුතින් ඔයාගේ කිචන් එකට අවශ්‍ය කරන බඩු හැම දෙයක්ම ගන්නවා නම් මම හිතන්නේ මේ කඩෙන් ඔයාට ඒ අවශ්‍ය කරන හැම දෙයක්ම ගන්න පුළුවන්. මොකද එකම තැනකින් මේ හැම දෙයක්ම ගන්නවා නම් අපිට හරිම ලේසි. ඉතින් පෙටාවල තියෙන අනිත් කඩවල් වලට සාපේක්ෂව මෙතන ගානත් හරිම අඩුයි කියන්න පුළුවන්. මොකද මම ගත්තු ඒ වගේ. මෙතන ඔයාලට පේනවනේ ඉතින් කේක් හදනවා නම් ඒ බඩු, ඊට පස්සේ වීදුරු බෝල් වර්ග, කුස්සියට අවශ්‍ය කරන හැම දෙයක්ම මෙතන තිබුණ කියලා ඇත්තටම මට කියන්න පුළුවන්. මොකද මම හොයන ජාති එතන හැමදේම තිබුණා. නෑ කියන දෙයක් නැති තරම්. ඔයාලට අවශ්‍ය කරන මං හිතන්නේ මේ පේනවනේ මේ දේවල්. කේක් ස්ටෑන්ඩ්, ඒ වගේම පොඩි පොඩි ග්ලාසස්, මේ හැමදේම මේ කඩේ තියෙනවා. ඉතින් මං හිතන්නේ පාඩු වෙන්නේ නැහැ. පෙටා යන වෙලාවකදී කුස්සියට අවශ්‍ය කරන දේවල් ඔයා ගන්න හිතාගෙන ඉන්නවා නම් මේ කඩේට ගියොත් කේක් ස්ටෑන්ඩ්, ඒ වගේම පොඩි පොඩි අර අලුතෙන් අපි තියෙන ජාස් වර්ග, මේ හැමදේම ට්‍රෙන්ඩින් විදියට අලුත්ම ඩිසයින් මේගොල්ලෝ ගාව තියෙනවා. මේ ඔයාලට පේනවනේ යාලා ගාව තියෙන ඔයිල් ඩිස්පෙන්සර් කලෙක්ෂන් එකක්. ඉතින් ඇත්තටම හරිම ලස්සනයි. මේ දවස්වල ගොඩාක් දෙනා මෙන්න මේ බැම්බූ ලිඩ් එක තියෙන ස්ටෝරේජ් බොටල්ස් හොයනවා කිචන් එකට. ඉතින් මමත් මෙතනින් බොටල්ස් කිහිපයක් ගත්තා. මම ඔයාලට පෙන්නන්නම් මම මොනවද මේ ෂොප් එකෙන් ගත්තේ කියලා ඉස්සරහ වීඩියෝ එකකදී. ඇත්තටම මේ ගොඩාක් බඩු තියෙනවා. කට්ටිය මිල ගණන් අහන මට එකින් එකට හැමදේම ප්‍රයිසස් නම් අහන්නත් බැරි වුණා. මොකද හදිස්සියෙම කියපු නිසා ඒත් ඔයාලට පෙන්නන්න පොඩි vlog එකක් අරගෙන ආවා. මොකද අපි කුස්සිය බඩු වලට ගොඩාක් ආස නිසා. මේගොල්ලන්ගේ වෙනම අප්ස්ටෙයාර් වල තියෙනවා මේ පෝසිලන් බඩු. ඉතින් රැමකින්ස් වගේ දේවල් කට්ටිය ගොඩාක් හොයනවා මේ දවස්වල. ඒ වගේම මේ වගේ වුඩන් අයිටම්ස්, පොඩි ලී ට්‍රේ එහෙම. ඉතින් මෙතන ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකකින් හැම දෙයක්ම බලා ගන්න පුළුවන් මේ කඩේ මොනවද තියෙන්නේ කියලා. මෙතන තියෙනවා මෙයාලා ගාව බැම්බු වලින් හදපු ස්පූන් හෝල්ඩර්ස් වගේක්. ඉතින් ඒවත් හරිම ලස්සනයි. පාටිස් වලදී වගේ අපි ඉතින් කෑම පිළිවෙලට තියන්න අවශ්‍ය කරන පොඩි පොඩි වීදුරු පිගන් වර්ග, මේ වගේ හැම දෙයක්ම මේ කඩේ තියෙනවා. වයින් ග්ලාසස් ඕනේ නම් මෙතන ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවාද වුඩන් පෙපර් මිල්ස් තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ ගෝල්ඩ් ස්පූන් මම මෙතනත් ටිකක් ගත්තා. මොකද මේ දවස්වල ගොඩාක් ඒ වගේ දේවල් පාවිච්චි කරනවා. ඉතින් හරිම ලස්සන පේනවා. කුස්සියටත් ගන්න පුළුවන්. මෙතනත් තියෙන්නේ glass storage bottles. ඉතින් එක එක ඩිසයින්ස් තියෙනවා. බලන්නකෝ. මේ ලිහැඳි ටිකත් ඇත්තටම හරිම ලස්සනයි. ඉතින් මේ ෂොප් එක තියෙන චයිනා ස්ට්‍රීට් එක පටන් ගන්න තැනම මේ ෂොප් එකේ නම සීනා මරිකා කියලා. ඔයාලට හොයාගන්න හරිම ලේසි. මම මොනවද මේ ෂොප් එකෙන් ගත්තේ කියලා තව වීඩියෝ එකකින් රිවිව් එකක් අරගෙන එන්නම්. ඉතින් අපි ඊට පස්සේ ගියා
පාටි බඩුව වගේයක් ගන්න බබාගේ බර්ත්ඩේ එකට. මේ තියෙන්නේ චානල් ස්ට්‍රීට් එකේ තියෙන පාටි කලෙක්ෂන් එකක් තියෙන බඩු කඩ. මෙතනත් හතරම හරිම ලාභයි. බැලූන්ස් ඒ වගේම බර්ත්ඩේ පාටිස් වලට ඕන කරන හැමදේම මෙතන තියෙනවා. ඉතින් ඔයාලා වෙන තැන් වලින් ගන්නවටත් වඩා අඩුවට පෙටාවල චානල් ස්ට්‍රීට් එකෙන් අපිට මේ දේවල් ගන්න පුළුවන්. අද vlog එකත් මම හිතන්නේ ඔයාලට වැදගත් වුණා කියලා. ඉතින් අලුත් වීඩියෝ එකකින් මුණ ගැහෙමු. ඉතින් time with Shashi මගේ YouTube channel එක subscribe කරොත් ඔයාලට පුළුවන් ඉස්සරහටත් මේ වගේ shopping vlogs බලන්න.